ඔයාගේ බල්ලට තමන්ගේ කාලේ ඉවරයි කියලා තේරෙනකොට මනෝවිද්‍යාවට අනුව ඌ අන්තිම වතාවට ඔයා දිහා බලන්නේ බය නිසා නෙවෙයි. ඌට උනේ ඔයාගේ මූණ මතක තියාගන්න විතරයි. මොකද ඔයා තමයි ඌගේ මුළු ලෝකෙම වුණේ. මනෝවිද්‍යාව කියනවා මිනිස්සු වගේ බල්ලෝ මරණයට බය නෑ. එයාලා අනේ මම මැරෙනවා කියලා හිතන්නේ නෑ. එයාලා හිතන්නේ මම නැති වුණාට ඔයා හොඳින් ඉන්නවා කියලා මම හිතනවා කියලයි. ඌගේ හදවත ගැහෙන වේගය අඩු වෙනකොට ඌ ඔයා දිහා බලාගෙන ඉන්නේ සිනහවක්. ඔබ ආරක්ෂිතයි කියලා පෙන්නන යම්කිසි ලකුණක් බලාපොරොත්තු වෙන්. මොකද ඌගේ රාජකාරිය වුණේ හැමදාම ජීවත් වෙන එක නෙවෙයි. ඌගේ වැඩේ වුණේ ඔයාට ආදරය කරන එක සහ ඔයා ඌ නැතුව හොඳින් ඉඳීවි කියලා සහතික කරගන්න එකයි. දිව එළියට දාගෙන කෙල පෙරපු ඒ තෙත කට දැන් පොඩ පොඩ වැහෙනකොට, හුස්ම සැහැල්ලු වෙනකොට ඒක එයාට වේදනාවක් නෙමෙයි. ඒක එයාට සැනසීමක්. ඌගේ මොළය ඔක්සිටෝසින් වලින් පිරිලා යනවා. ඒ කියන්නේ ඔයා ගෙදර ආපු හැම වෙලාවකම ඌට දැනුණු සතුටුදායක හැඟීම ඒ අවසන් මොහොතේදී ඌට දැනෙනවා. ඒ නිසා ඌ අන්තිමටම ඇස් පියාගන්නකොට ඌ සමුගන්නේ නැහැ. ඌ කියන්නේ ඔයා මට හොඳම ජීවිතයක් දුන්නා. දැන් මට පොරොන්දු වෙන්න ඔයා ඒ ජීවිතය දිගටම ගත කරනවා කියලා. මනෝවිද්‍යාවට අනුව බල්ලෝ කවදාවත් ඇත්තටම අපෙන් යන්නේ නැහැ. ඌගේ සුවඳ, ඌගේ උණුහුම, ඌගේ රිද්මය සදහටම ඔයාගේ මොළය තුල රැඳිලා තියෙනවා. ඒකයි සමහර වෙලාවට මහ රෑට මහ පාන්දරට ඌ ඔයා ළඟට වෙලා ඉන්නවා කියලා දැනෙන්නේ. මොකද ඔයාගේ හදවතට අත්හරින්න බැරි දේ ඔයාගේ මනසට මතක නිසා.